ආයුබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. ඔයගොල්ලෝ හැමෝටම අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ අල වලින් රසවත් කට ගැස්මක් ඒ වගේම බෝල්ස් ටිකක් තමයි අල බෝල. ඉතින් මේකට අවශ්‍ය වෙන්නේ ඉන්ග්‍රීඩියන්ට්ස් දෙකක් තුනක් වගේ තමයි අවශ්‍ය වෙන්නේ. හරිම ඉක්මනින් රසට හදාගන්න පුළුවන්. අපි බලමු කොහොමද මේක හදාගන්නේ, මොනවද ඕන වෙන්නේ කියලා. මෙන්න මේ විදියට අලගෙඩි දෙකක් සහ කැරට් අල තුනක් තමයි අරගෙන තියෙන්නේ. ටිකක් ලොකු අලගෙඩි. ඉතින් මේ විදියට සුද්ධ කරලා ඊට පස්සේ අපිට මේක මේ විදියට ගා ගන්න පුළුවන්. ඉතින් මේ විදියට ගාගෙන අල සහ කැරට් ඊට පස්සේ අපිට ඒකට අවශ්‍ය වෙනවා පාන් පිටි ග්‍රෑම්ස් 200ක්. ඒ වගේම බිත්තර ගෙඩියක් අවශ්‍ය වෙනවා. ලුණු කොළ ටිකක් අවශ්‍ය වෙනවා. ලුණු කොළ කෝප්පයක් විතර මේ අලගෙඩි ප්‍රමාණයට ලුණු කොළ කෝප්පයක් ඇති. ඉතින් ඊට පස්සේ ඒකට අවශ්‍ය වෙන්නේ තව ලුණු ගම්මිරිස් ටිකක් විතරයි, බැද ගන්න තෙල් ටිකක්. හරිම ලේසියෙන් හදන්න පුළුවන්, ඉක්මනින් හදන්නත් පුළුවන්. මේ තියෙන්නේ හීනියට ගාගත්තු කැරට් සහ අල. ඉතින් මේ විදියටම එකතු කර ගන්නවා. ඊට පස්සේ ලුණු කොළත් මේ විදියට හීනියට කපා ගන්න ඕනේ. වීඩියෝ එක අතරවාරේ මතක් කරනවා, ඔයා තවමත් මාලිඩී සිල්වා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් all දාලා තියාගන්න. එතකොට තමයි ඔයාලට මගේ වීඩියෝ ඉක්මනින්ම ලැබෙන්නේ. ඊට පස්සේ ලුණු කොළ ටිකත් මේ විදියට එකතු කර ගන්නවා. අපි ඊළඟට බිත්තර දෙකක් එකතු කර ගන්නවා. ඉතින් මෙතන ටිකක් අල වැඩිපුර තියෙන හින්දා බිත්තර දෙකක් අපිට අවශ්‍ය වෙනවා. පාන් පිටි තමයි මම එකතු කරේ. ඔයාලට මේකට කඩල පිටි උනත් එකතු කරන්න පුළුවන්. මේක අරාබි ස්ටයිල් එකට හදන එකක් තමයි. අපි අරාබියට pakora කියලා හදනවා මේ විදියට. ඉතින් ඒක පොඩ්ඩක් වෙනස් කරලා තමයි බෝල්ස් විදියට හදාගන්නේ. අරාබි කෑමක් තමයි. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදියට හදලා හවස බඩගින්නට, පුංචි බඩගින්නට, එහෙම නැතිනම් කට ගැස්මට මේ වගේ දෙයක් හදාගෙන පවුලයත් එක්ක රස බලන්න. ඉතින් අවශ්‍ය වෙන්නේ දේවල් කීපයක් විතරයි ඔයගොල්ලෝ දැක්කා. බිත්තර ගෙඩි දෙකක්, පාන් පිටි ග්‍රෑම්ස් 200ක්, අල සහ කැරට් ලුණු කොළ එකතු කරගත්තා. ඊට පස්සේ මේකට ලුණු ගම්මිරිස් ටිකක් එකතු කරගත්තා රසය අනුව. ඊළඟට මේක හොඳින් මේ විදියට කලවම් කරගන්න ඕන. ඔයාලට අතින් උනත් මේක හොඳින් අනා ගන්න පුළුවන්. ඉස්සෙල්ලා පාන් පිටි ග්‍රෑම් 100ක් විතර මම එකතු කරලා ඊට පස්සේ තමයි ඊතුරු ග්‍රෑම් 100 එකතු කරගත්තේ. මොකද මේක මම පළවෙනි වතාවට හදන නිසා මට හිතුණා එකපාරට දැම්මොත් පාන් පිටි වැඩි වෙයිද දන්නේ නැහැ කියලා. ඉතින් දැන් ඕගොල්ලන්ට පුළුවන් පාන් පිටි ග්‍රෑම්ස් 200ක් මේකට එකතු කරගන්න. ඉස්සරලාම හැන්දෙන් කලවම් කරලා ඊට පස්සේ අතින් හොඳට අනා ගන්න ඕනේ. එතකොට තමයි බිත්තර, පාන් පිටි, ලුණු ගම්මිරිස් හොඳට කලවම් වෙන්නේ. ඩෝ එකක් වගේ අනාගෙන ඊට පස්සේ පුංචි බෝල වලට මෙන්න මේ විදියට තමයි අතේ ප්‍රමාණයට අරගන්නේ. ඉතින් ගොඩක් ලොකුවට ගන්න එපා. එතකොට මැද වැදෙන්නේ නැහැ. පුංචි පුංචි බෝල ගත්තාම මේක ඊට පස්සේ අපිට ටිකක් පිපිලා එනවා. ටිකක් වැඩිපුර ප්‍රමාණයක් පෙනුමකින් එනවා. මේ ප්‍රමාණයටම තියෙන්නේ නැහැ. මොකද මෙතන පාන් පිටි එහෙම තියෙන නිසා අපිට ටිකක් ඩබල් වෙලා වගේ එනවා. ඒක නිසා පුංචි බෝල වලටම හදාගන්න. ඊට පස්සේ දලාල් කෝන් ඔයිල් තමයි මම අරගත්තේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් පොල් තෙල්, කැමති කුකින් ඔයිල් වර්ගයකින් මේක බැද ගන්න. ඉතින් ගැඹුරු තෙලේ තමයි බැද ගන්න ඕන. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ ගින්දර වැඩි කරලා ඉස්සරලම ඊට පස්සේ ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියාගෙන මේ ටික බැද ගන්න. ඉතින් ගොඩාක් ගින්දර අඩු කරගන්නත් එපා, වැඩි කරගන්නත් එපා. ගොඩාක් වැඩි කරගත්තොත් මැද තැම්බෙන්නේ නැහැ. ඒක නිසා තමයි පුංචි බෝල වලට හදාගන්නේ. පුංචි බෝල වුණාට මේක බැදෙනකොට ටිකක් වැඩිපුර පෙනුමක් එනවා අපිට. මේ විදියට විනාඩි 4ක් වගේ බැදෙනකොට දෙපැත්ත පොඩ්ඩක් කලවම් කරන්න ඕන බාගෙට බැදෙද්දි. ඊට පස්සේ තමයි අපි මේක තෙලෙන් බේරලා අරගන්නේ. ඉතින් ගොඩාක්ම ක්‍රිස්පි ගතියට තියෙන, ඔයාලට පේනවා ගොඩක් ලස්සන කලර් එකක්. මේකේ කැරට් ඒ වගේම ලුණු කොළ තියෙන නිසා ගොඩක් ලස්සන කලර් එකක් සහ රසයක් තියෙනවා. මේ වීඩියෝ එක මම ඊයේ තමයි මේ රෙසිපි එක හැදුවේ. ඉතින් 24 වෙනිදා, අද 25. 25 වෙනිදා වෙනකොට ඒගොල්ලෝ කිව්වා තවත් ඕන කියලා ඒගොල්ලන්ට ඊළඟ දවසෙත් පාටි එකකට. ඉතින් ඒ තරම්ම රස වැටිලා. ඔයාලට පුළුවන් විශේෂ අවස්ථාවකට මේ වගේ අරාබි රසට අලුත් විදියට අල බෝල ටිකක් හදාගන්න. ඉතින් pakora කියලා තමයි අරාබියෙන් කියන්නේ. ඒක පොඩ්ඩක් පැත්තලි විදියට තමයි සම්ප්‍රදායිකව හදන්නේ. රමදාන් එකට අනිවාර්යෙන් අවශ්‍ය දෙයක් තමයි pakora. ඒක චුට්ටක් මේක පැත්තලි විදියට, ඒ කියන්නේ වඩේ වගේ තමයි ඒක හදාගන්නේ. ඉතින් මම බෝල වගේ හැදුවේ. ඒකට ගන්නේ
කඩල පිටි. ඉතින් මම මේකට පාන් පිටි දාගත්තා ටිකක් ක්‍රිස්පි ගතිය එන්න. ඔයාලට පුළුවන් කඩල පිටි, පාන් පිටි ඒ වගේ දේවල් දාගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේකට කෝන් පවුඩර් උනත් එකතු කරගන්න. කෝන් පවුඩර්, කෝන් ෆ්ලවර්. ඉතින් ඒ කැමති එකක් දාගෙන මේ ක්‍රමයට හදලා රස බලන්න පුළුවන්. පුංචි අයත් ගොඩක් කැමති වෙයි. ඔන්න ඔය විදිහට තමයි හදාගෙන අවසන් කරේ. පුංචි දෙයකින් ගොඩක් අපිට හදාගන්න පුළුවන් වුණා පුංචි ප්‍රමාණකින්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකට ඔයාලා ගොඩක් කැමති වෙයි කියලා. කැමති වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට රැඳෙන ඔයාලට ගොඩක්ම ස්තුතියි. හමුවෙමු තවත් රසබර වීඩියෝ එකකින් ගිහින් එන්නම්. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.